හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති Bitcoin ETF එක approve වුණා. ඉතින් මේ Bitcoin ETF එක approve වෙයි කියලා සති ගාණක් තිස්සේ හැමෝම බලාපොරොත්තු වෙමින් හිටියා. ඉතින් ගොඩක් අය හිතපු දෙයක් තමයි මාකට් එකේ මේ bull trend එක right නැත්නම් bull market එක මේ ETF approve එකත් එක්ක පටන්ගෙන Bitcoin ඩොලර් ලක්ෂයට එකපාරේ යයි කියන එක. නමුත් මම දිගින් දිගටම කියපු දෙයක් තමයි එහෙම වෙන්නේ නැහැ. right Bitcoin ETF එක approve වෙනකොට වේල්ස්ලා ස්මාර්ට් මනි Bitcoin buy කරලා ඉවරයි. right එයාලා ETF target කරලා Bitcoin buy කරේ ඩොලර් 16000 දී 20000 දී නැත්නම් ඩොලර් 30000 levels වලදී right එයාලා ඩොලර් 48000 දී Bitcoin buy කරන්න යන්නේ නැහැ. right ඒ නිසා retail tradersලා බලාපොරොත්තු වුණාර Bitcoin එක එකපාර up වෙයි කියලා. එහෙම up වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි ගොඩක් අය bullish වෙනකොට market එකේ මම short කරේ. right ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නන්නම් මම පහුගිය දවස්වල ගත්ත trades ඒ වගේම අද right අද 11 වෙනිදා මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ අද දවසේ මම close කරපු trades ඒ trades වලින් ගත්ත profit ඒ වගේම ඒ trades මම enter උනේ ඇයි කියන එක මම කතා කරන්නම්. ඉතින් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එකේදී. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් අපි Telegram channel එකට යමු මුලින්ම. right මේ Telegram channel එකේ මම personally කරන trades තමයි මම ඔයාලට දෙන්නේ. right එක trade එකක්වත් මම මෙතන දෙන්නේ නැහැ. මම personally enter උන්නේ නැති trades. right මම මේ group එක මේ VIP group එක පටන් ගත්තෙත් ඒකයි. මම කරන personal trades ඔයාලට පෙන්නන්න. නැත්නම් ඔයාලට දෙන්න. ඒ කියන්නේ professional විදිහට full time trade කරන කෙනෙක් විදිහට day trading කරන්නේ නැතුව swing trading කරලා මම කොහොමද profit ගන්න කියන එක ඔයාලට පෙන්නන්න. ඇත්තම trading කියන්නේ මොකක්ද කියන එක ඔයාලට පෙන්නන්න තමයි මම මේ group එක පටන් ගත්තේ. හරි මේ group එකේ දැන් අද දවසේ දාපු message ටික අපි බලමු. මම openly ඔයාලට පෙන්නන්නම්. right ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ මෙතන තියෙන මම දැන් අද දාපු වීඩියෝ එක ගැන. ඊට උඩින් තියෙන message එක බලන්නකෝ. alert එකක් මම දාලා තියෙනවා. I entered Bitcoin USDT short trade. right මම enter උනේ 48300 දී. එතන මට මේක enter වෙන්න ඕන උනේ 48600 දී. එකපාර price එක විනාඩි කිහිපයක් ඇතුළත ඩොලර් 500කින් වගේ drop වුන නිසා මට හරිම top එකේදී enter වෙන්න ඕනේ නැහැ. කොහොම හරි මම trade එකට enter වුණාට පස්සේ right Bitcoin price එක බලන්න right down trend එකක් ගිහලා දැන් දැනටම මේක 10%ක විතර profit එකක් මම 2x leverage තමයි කරන්නේ. එතකොට මේ 48300 ඉඳන් දැනටම price එක 106ක විතර drop එකක් ආවිලා තියෙනවා. ඒතර මට 110ක 11ක් විතර profit එකක් දැනටම තියෙනවා මේ 2x leverage කරලා. right මේක දැනට මම close කරන්නේ මේ trade එක මම ඉස්සරහට අරන් යනවා. ඒ වගේම තමයි මේ trade එක කියන්නේ up trend එක ගියොත් මම add කරන levels තියෙනවා. ඒ add කරන level වලින් add කරන capital percentage තියෙනවා. ඒවත් එක්ක මම මේ trade එක ඉස්සරහට අරන් යනවා. right එතකොට මම පොඩ්ඩක් මේක zoom කරලා පෙන්නන්නම්. මම personally මේ analyze කරන chart එක තියෙන්නේ right මේකේ පහළ තියෙන drawings මම කවදාවත් එහෙම මකන්නේ නැහැ right මොකද මම analyze කරන trades right personally කොහොමද වෙනස් වෙන්නේ ඒවා කොයිතරම් දුරට හරියනවද කියලා මටම දැනගන්න ඕන නිසා මම මේවා තියෙනවා. ඒතකොට මෙන්න මේ chart එක මම ඇඳගත්තේ ඔයාලම පරණ වීඩියෝස් බලන්න ඒ වගේ තියෙනවා කොහොමත් අපේ group එකේ ඉන්න අය දන්නවා. බලන්න මම මේක ඇඳගත්තේ මෙන්න මේ level එකේදී right මෙන්න මේ මම කහ පාටින් ඇඳන් තියෙන මේ drawing එක ඇඳගත්තේ මෙන්න මේ level එකේදී මම කිව්වොත් විතරක් නා price එක මෙහෙම up trend එකක් ගිහිල්ලා මේ 48000 දී price එක reverse වෙන්න පුළුවන්. reverse වෙලා එක්කෝ මේ 38000ට වැටෙන්න පුළුවන් නැත්නම් 34500 range එකට වැටෙන්න පුළුවන්. මේ වැටෙන levels නම් දැන් චුට්ටක් වෙනස් වෙලා තියෙන්නේ. ඒව ගැන මම ඉස්සරහට කතා කරන්න. නමුත් බලන්න අපි කතා කරපු විදිහට නම් price එක හැසිරෙන්නේ. right ඉතින් මෙතෙන්දි මම ඔයාලට කියපු දෙයක් තමයි group එක ඇතුලේ 48000ට આવොත් මම Bitcoin එක short කරනවා කියන එක. right එතනින් මම Bitcoin ඒ නිසා short position එකට enter වුණා. නමුත් දැන් ඔයාලා මේ වීඩියෝ එක බලනකොට මම profit එකක ඉන්න නිසා ඔයාලා short එකකට enter වෙන්න හදන්න එපා. මොකද ඒ වෙලාවේ තියෙන market එකේ situation එකත් එක්ක මම සමහරවිට මේකෙන් profit අරන් exit වෙන්නත් ඉඩ තියෙනවා දැන් මේ වෙලාවේ. right ඒක මම group එක ඇතුළේ ඔයාලට message කරනවා. කොහොම හරි දැන් මේකනේ මෙහෙමයි. දැන් ගොඩක් අය හිතන දේවල් නෙවෙයි අපි හිතන්නේ. right මෙතෙන්දී මම short එකේ තියන් ඉන්නවද නැද්ද කියන එක තීරණය වෙන ප්‍රධාන සාධකයක් තමයි whales money right ඒ කියන්නේ smart money කොහෙටද යන්නේ කියන එක. ඒ කියන්නේ අපිට wallet track කරන්න පුළුවන් ක්‍රම තියෙනවා right whales ලගේ. ඒතර ඒ wallet track කරලා අපි බලනවා whales ලා කොහෙන්ද buy කරන්නේ. whales money කොහෙටද යන්නේ Bitcoin වලටද Ethereum වලටද right එහෙම කියලා බලලා තමයි අපි short trade එක තියන් ඉන්නවද නැද්ද කියන එක අපි තීරණය කරන්නේ. right ඒ නිසා මම දැන් මේ වීඩියෝ එක කළා ඔයා දැන් මෙතනින් short වලට enter වෙන්න එපා. මොකද මම දැන් enter වෙලා profit අරගෙනත් ඉවරයි. right ඒ කියන්නේ profit එකේ ඉන්නේ right profit තමයි මම close කරේ නෑ trade එක.
මේ ප්ලෑන් එක මගේ තිබුණා කලින් ඉඳන්. නමුත් ඒක දැන් ගොඩක් වැඩ කරලා ඉවරයිනේ. ඒතකොට දැන් මෙතන group එකේ අපේ VIP group එකේ ඉන්න අයට නම් මම මේ message එක දැම්මේ මම ඒ කියන්නේ enter වුණ වෙලාවෙම right enter වෙලා තප්පර 3-4කින් message එක මම දානවා. ඒතකොට ඔයාටත් enter වෙන්න පුළුවන් right. ඊට පස්සේ Telegram channel එක තව උඩට આવොත් එහම ඔයාලට පේනවා මම ගත්ත profit අද දවසේ close කරපු trades වගේක් තියෙනවා right. spot trade එකේ right. මේ තියෙන spot trade එකේ ගත්ත profit Litecoin එක මම 72.4න් මම sell කරා 66න් buy කරපු ප්‍රමාණයක්. Dotcoin එක මම sell කරා 8.38න් 7.2න් buy කරපු ඒක 116ක profit එකක්. ඊට පස්සේ Unicoin එක මම levels දෙකකින් buy කරා. එකක් තමයි 5.75 අනික 6.2 මේක 19ක් වගේම 10%ක profit එකක් ගන්න පුළුවන් වුණා. right මේ charts මම ඔයාලට පෙන්නන්නම් තව ටිකකින්. ඒතර මම මේ trades වලට enter වුණේ ඇත්තටම දවසකට විතර කලින්. ඒක මම අපි උඩට යනකොට බලමු. right ඊට පස්සේ ගලා coin එකේ මම long term hold කරන position එක buy කරා. නමුත් මම ඉතින්ද කියපු දෙයක් තමයි මේක ඉදිරි දවස් දෙක තුනේදී up trend එකක් ගියොත් right මම sell කරලා profit ගන්නවා. නැත්තම් long term hold කරනවා කියන එක. ඒක මම ටිකක් උඩින් දැම්ම මේ තියෙන්නේ right. මේක ජනවාරි 10 වෙනිදා මම ඒක දැම්මේ. මේ තියෙන්නේ I bought around 1% of my capital ගලා USDT right 0.025 to hold for long term. But if there is a uptrend within next few days I will sell those around 0.30 right. හැබැයි මෙතන ප්‍රශ්නේ අපි ගලා coin එක අරන් බැලුවොත් එහෙම right මම සාමාන්‍යයෙන් මේ වගේ coin සාමාන්‍යයෙන් daily trade කරන්නේ නැහැ right. ගලා coin එක මම buy කරපු හේතුවක් තියෙනවා. ඒක හේතුව තමයි smart money මම දැක්කා ගොඩක් ගලා coin එක පැත්තට යනවා right. ඩොලර් ලක්ෂ ගණන් ගියා right. වල track කරනකොට අපි දැකපු දෙයක්. ඒකත් එක තමයි මම එතෙන්දි buy කරේ. මම මේ arrow එකක් දාලා තියෙන මම buy කරපු level එක 0.25 right. ඊට පස්සේ මේ uptrend එක යනකොට මම හිතපු දෙයක් තමයි 0.3ටවත් යයි කියලා. ඒ කියන්නේ දවස් දෙක තුනක් ඇතුළත එතෙන් ගියොත් මම sell කරලා profit ගන්නවා. නමුත් එතෙන් යන්න කලින් මේ හරිය volume එක පොඩ්ඩක් අඩුයි වගේ මම දැක්කා. ඒක නිසා මම කරපු දෙයක් තමයි මේ තියෙන මම කරපු දේ right. මේක අද මම message එක දැම්මේ මේක right. මේ තියෙන්නේ I placed a stop loss to this trade right. ඒ කියන්නේ ගලා trade එකට මම stop loss එකක් දැම්මා. කොහොමද? ඒ කියන්නේ spot trade එකේ අපිට spot loss දාන්න. ඒ කියන්නේ spot trade එකේ අපිට stop loss දාන්න පුළුවන්. right. එතෙන්දී අපිට trigger price එකක් දාලා price එක එතෙන්ද වැටුනොත් order එකක් trigger වෙන්න කියලා දාන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් මෙහෙම right. දැන් up trend එකක් යන coin එකක් right. අපි හිතුවොත් එකපාර down trend එකක් ගියොත් අපිට අපේ profit එක නැති වෙයි කියලා අපි හිතනවා නම් අපිට මෙහෙම කරන්න පුළුවන්. අපිට මෙතනින් trigger price එකක් දාන්න පුළුවන්. උදාහරණයක් මේක 1 කියලා ගමුකෝ right. ඩොලර් 1ට වැටුනොත් එහෙම trigger වෙන්න order එකක් ඩොලර් 0.6න් sell වෙන්න right. ඒතර මේ order එක මම දාන්නේ වෙන්න මේ හරියේදී right. හැබැයි ඒ order එක trigger වෙන්නේ නැත්නම් order එක start වෙන්නේ ඩොලර් 1ට ඒ coin එකේ price එකට වැටුනොත්. හැබැයි ඩොලර් එකේදී sell වෙන්නේ නැහැ. sell order එක වැටෙන්නේ 0.6 දී. තේරුණාද? එතකොට මේක දිගටම උඩට ගියොත් එහෙම right මේ order එක කවදාවත් trigger වෙන්නෙත් නැහැ, fill වෙන්නෙත් නැහැ. order එක place වෙන්නේ නැහැ. එතකොට මම 0.3ට යනකම්ම මේ උදාහරණ ගලා coin එක ගත්තොත් 0.3ට යනකම්ම මේක run කරගෙන යනවා. ඉතින් දවස් කිහිපෙදී. එතකොට මෙතෙන්දී profit ගන්නවා. නමුත් බැරි වෙලාවත් මේ වගේ down trend එකක් ආවොත් මගේ position එක මම ආරක්ෂා කරගන්න මේ වගේ stop loss එකක් මම දාලා තියා ගන්නවා. තේරුණාද? මේවා ඉස්සරහට යනකොට අපේ channel එක ඇතුලේ තව කතා කරමු කොහොමද මේවා හරියටම කරන්න කියලා. මෙහෙමයි දැන් මම මේ වීඩියෝ එක කරනකොට මට ගොඩක් වෙලාව යනවා. දැන් කියන්නේ ගොඩක් දේවල් කියන්න තියෙනවා. වාට තේරෙන්නේ නැති. දැන් මම පටන් ගත්ත දේවල් නෙවෙයි කියන්නේ. right මම මේවා plan කරලා කරන වීඩියෝස් නෙවෙයි. right script හදාගෙන එහෙම කරන්නේ right. නමුත් මම daily කරන trading දේවල් right මම මගේ experience මේවා කතා කරන්න ගියාම මට පැය ගණන් දවස් ගණන් කතා කරන්න පුළුවන්. හැබැයි මේ හැම වචනයකම වාට ගොඩාක් ගන්න දේවල් තියෙනවා. right හරි. මම වැඩි වෙලා ගන්න අපි තව ටිකක් කතා කරමු right. මේකේ profit අපි ගත්තේ වහෙන් බලලා ඔයාලට කතා කරමු. ඔයාලට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙයි right. right ඊට පස්සේ මෙන්න මෙතන බලන්නකො right. මම profit එක ගත්තා uni එකේ matic එකේ dot එකේ. මේ ගත්තේ future trading වල profit right 123යි 144යි 125යි. අපි මේ coin තුන ටක් ගාලා බලමු right. අයි මම මේ වගේ trade වලට enter උනේ කියලා අපි dot එක ගමුකෝ right. dot එකේ මම දාපු orders දෙක තිබුණේ right. මේ තියෙන්නේ මම ජනවාරි 8 වෙනිදා තමයි එකට enter වෙලා තියෙන්නේ dot USDT loan at 7.2 next order 5.96 right. එතකොට 7.2 5.96 7.2කින් fill වෙලා තියෙන මෙතන 5.96 order එක fill වෙලා නැහැ
right මේ 7.2කින් තමයි මම මෙතෙන්දි ප්‍රොෆිට් ගත්තේ right මම ප්‍රොෆිට් අරන් තියෙන ලෙවල් එක බලන්නකෝ right මම ප්‍රොෆිට් එක අරන් තිබුණේ කියන බලන්න ඩොට් එක 8.14න් right 8.14න් තමයි මම ප්‍රොෆිට් එක අරන් තියෙන්නේ right ඊට පස්සේ අපි බලුවොත් මේ යුනික් ටෝකන් එක බලමු යුනික් ටෝකන් එකේ මම ප්‍රොෆිට් එක අරන් තියෙන්නේ කීයද 6.67 right 6.67න් තමයි මම ප්‍රොෆිට් එක අරන් තියෙන්නේ මම ට්‍රේඩ් එකට එන්ට් උනේ මෙන්න මේ ලෙවල් එකෙන් 5.0 හරියටම බලමු අපි ට්‍රේඩ් එකට එන්ට් උනේ කීයද කියලා right මේ තියෙන්නේ 6.2කින් මම එන්ට් වෙලා තියෙනවා ඒකල ඒකට මම ඇඩ් කරලා තියෙනවා 5.75න් 6.2 right මෙතෙන්දී ඊට පස්සේ 5.75 right මෙන්න මේ රේන්ජ් එක right මේ ලෙවල් දෙකේදී මම buy කරලා මගේ average price එක මේ හරියට අරගෙන තමයි මේකෙන් profit ගත්තේ right මේකට හේතුවක් තියෙනවා හේතුව තමයි මෙන්න මේ ඇඳගත්ත channel එක right මේ channel එක break වෙලා උඩට ආවා ඒ channel එක උඩ line එකෙන් support එකක් එයි කියලා මම එතෙන්දී long trade එකට එන්න උනා ඒකල බැරි වෙලාවත් පහළට ආවොත් ඒක පහළට ඇවිල්ලා මෙන්න මේ pivot point වලින් support එකක් ගන්න පුළුවන් නිසා මම මෙතන order එකක් දාලා තිබුණා right කෙලින්ම මේ ඒ කියන්නේ price එක මෙතන එන්න කලින් මම order එක දැම්මේ right බලන්න price එක හරියට මෙතෙන් ඇවිල්ලා up trend එක ගියේ right ඒකල අපි ඒකිනුත් profit ගත්තා හරි මෙහෙම එකිනෙක කතා කරනකොට ගියොත් ගොඩක් වෙලා යනවා මම ටක් ගාලා පෙන්නන්න මේකේ වැදගත් එකක් ගොඩක් අය දැන් bullish වුණා නම් ING coin එක right බලන්න මේක ING USD short trade right I add to this short at 44 right you can see 44 දී ING එකේ මගේ short trade එකට මම add කරනවා නමුත් අපේ group එකේ තියෙන විශේෂත්වය තමයි මම ඔයාලට කියලා තියෙන දෙයක් තමයි මම add කරන level එකකින් ඔයා trade එකේ හිටියේ නැත්නම් ඔයා trade එකට enter වෙන්න පුළුවන් කියන එක right 44න් right හරියට මෙන්න මේ level එකකින් අපි add කරේ ඊට පස්සේ price එක down trend එකක් ගියා ඊට පස්සේ මම පහලින් කීවා දවසකට පස්සේ right මෙන්න මේක right ඉතින් මේ trade alert එක දුන්නේ මම ජනවාරි 9 වෙනිදා ඊට පස්සේ ජනවාරි 10 වෙනිදා මම ඔයාලට කියනවා මෙන්න මේ විදිහට if you entered ING USD short at 44 take half profit now right 38.8න් ගන්න ඒක 123ක profit එකක් කියලා 38.3න් ඒ හැබැයි ඊට වඩා ගොඩක් පහළට drop වුණා 37ටම drop වුණා ඒතකොට සැලකිය යුතු profit එකක් ඔයාට එතනොත් ගන්න පුළුවන්කම තිබුණා right එතකොට ඔයාට පේනවා ඇති මම trade කරනකොට මම ඔය 100 100 200 400 ඔය වගේ profit හොයන කෙනෙක් නෙවෙයි right ඔයාට පේනවා ඇති මම trade කරන මම ගන්න profit 120 30 40 50 60 right ඔය වගේ profit තමයි ගන්න මේ අමතක කරන්න එපා මේ 2x leverage කරලා daily charts වල ගන්න profit 5 minute 15 minute වගේ chart වල high leverage කරලා ගන්න profit නෙවෙයි right මේවා හරිම විනයක් ඇතුව right හරිම ඉවසීමෙන් capital එක හරියට manage කරලා හරියට risk එක manage කරලා කරපු trades right win කරන්නම කරපු trades right ඕනනම් මේ telegram channel එක අප බැලුවොත් එහෙම උඩ ඉඳන් එක trade එකක්වත් loss එකේ close වුණු trades නැහැ right දැන් AVAX Solana වගේ coins ගත්තොත් එහෙම ලොකු up trends ගියානේ right නමුත් අපි මේවා short කරා right කට්ටිය bullish වුණාට අපි short කරලා බලන්න මේ Solana coin එකේ මම short trade එකේ profit ගත්තේ 92.8 නුයි 84.8 නුයි AVAX එකේ බලන්නකො $32කින් profit ගත්තා link එක short කරලා 12.5න් profit ගත්තා මේවා මේ ආවට ගියාට enter වුණ trades නෙවෙයි මේවා ලොකු capital වලින් enter වුණ trades swing trades right මාස ගාණක් මේ trades සමහරකට මම අල්ලන් හිටියා right මේ Solana AVAX trade එක මම හිතන්නේ මාසයක් විතර අල්ලන් හිටියා නමුත් අපි ඒක ලොකු profit එකක් එක්ක trade එක close කරේ මේක තමයි swing trading කියලා කියන්නේ එතකොට ඔයාලට පේනවා ඇති මගේ win rate එක 100%ක තියෙන්නේ ඇයි කියලා right daily chart වල swing trading කරන නිසා ඉතින් මේ ක්‍රමේ තමයි ඔයාට job එකක් කරන ගමන් trade කරන්න හොඳම ක්‍රමය right මොකද මේ අපි ගන්න trades right risk එක අඩුම කරලා ගන්න trades right මේ ගත්ත profit right නෑ මම group එකෙත් කලින් දවසේ කියපු දෙයක් තමයි ඔයා $100ක මේ trades වලට enter වුණා නම් $100කින් right මෙතනින් ගන්න පුළුවන් profit එක බලන්නකෝ right මෙතන 16.3යි මෙතන 19යි 10යි right මේ $100ට ගාණක් නේ ඒතකොට මේ ටිකම calculate වෙනවා right ඒතකොට මෙතනම $50කට වැඩි right $55කට ආසන්න ප්‍රමාණයක් profit වෙනවා හැබැයි හිතන්න මේ trade $100ක් නැතුව $1000කින් ඔයා enter වුණා කියලා මේ trades ඔයා enter වෙන්නේ $1000කින් නම් right ඔයා capital එක ඔයා grow කරගෙන $1000කින් ඔයා enter වුණ trade එකක් නම් ඔයාට මේ trades තුනෙන් විතරක් ගන්න පුළුවන් වනේ profit එක $600කට ආසන්නයි right $600කට වැඩි right මේ trades තුනෙන් විතරක් ඊට අමතරව අපි තව profit ගොඩක් කරන් තියෙනවා මම කියන්නේ මේ අපි මේ ටික විතරක් සැලකුවොත් මේ තුනට විතරක් ඔයා enter වෙලා හිටියනම් right මේවා මම risk එක අවම කරලා කරපු trades right capital එක පුළුවන් තරම් manage කරලා leverage අඩු කරලා 2x leverage කරලා ගත්ත profit හිතන්න එතකොට ඔයාට දැන් $600ක් කියන්නකො ඒක ලංකාවේ මුදලින් අද රුපියල් ලක්ෂ 2ක් වගේ
එතකොට බලන්න එක දවසේ අපි ක්ලෝස් කරපු ට්‍රේඩ්ස් වලින් මම මේකේ උදාහරණයට මම කිව්වේ ලක්ෂ 2ක් ගන්න පුළුවන්. right හැබැයි ඒ ගත්තේ කොහොමද ගොඩාක් ලෙවරේජ් වැඩි කරලා රිස්ක් එක වැඩි කරලාද නෑ රිස්ක් එක පුළුවන් තරම් අඩු කරලා right 1% කැපිටල් එකක් දාලා 2x ලෙවරේජ් කරලා වගේ රිස්ක් එක අඩු කරන්න පුළුවන් උපරිම අඩු කරලා තමයි මේ ප්‍රොෆිට් ගත්තේ. ඒතර ඔයාලට පේනවා ඇති ක්‍රිප්ටෝකරන්සි මාකට් එකේ කට්ටිය ලොස් වෙනවා කියලා කීවට ඒ ලොස් වෙන්න හේතුව මොකක්ද කියලා. ලොස් වෙන හේතුව තමයි ගොඩක් ලෝභ වෙලා වැඩිපුර ලෙවරේජ් කරලා හරියට රිස්ක් එක මැනේජ් කරන්න නැති එක. එතකොට මේ ක්‍රිප්ටෝකරන්සි වල තියෙන පොටෙන්ෂල් එක ඔයාලට පේනවා ඇති. right හරියට මේක ඉගෙන ගත්තොත්, හරියට ටෙක්නිකල් ඇනලයිසිස් ඉගෙන ගත්තොත්, සතියක් දෙකක් නෙවෙයි, right මාසයක් දෙකකුත් නෙවෙයි, මාස 6ක් අවුරුද්දක් අවුරුදු දෙකක් හරියට මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම්, හරියට ඉගෙන ගන්න පුළුවන් නම් ලොකු ගමනක් යන්න පුළුවන් දෙයක්. right ඉතින් මේ හැම දෙය ගැනම මම group එක ඇතුලේ කතා කරනවා. මම daily market analyze කරනවා. right daily මේ trades දාන්න කොහොමද ඒ සේර market analyze කරන ගොඩක් දේවල් ඒ කියන්නේ මගේ experience එකෙන් මගේ ඉගෙන ගත්ත දේවල් right ගොඩක් දේවල් මම කතා කරනවා group එක ඇතුලේ. right මම daily videos කරනවා. දැන් YouTube channel එක ඇතුලේ මම videos කරන සතිය දෙකක් වගේනේ. right එකක් දෙකක් වගේ. නමුත් මේ Patreon group එක ඇතුලේ මම daily videos කරනවා. right මේ තියෙන right ජනවාරි 5 දාපු වීඩියෝ coach new video කියලා මේ හැම එකක් ඇතුළේම මම ගොඩාක් වැදගත් educational දේවල් කතා කරනවා. right මේවා වෙන කොහොමවත් ඉගෙන ගන්න නැහැ. මේවා අපි experience එකෙන් ගොඩනගා ගත්ත දේවල්. right අන්න ඒක නිසාම තමයි අපි confident පිට right Solana වගේ uptrend යන coin අපි short කරේ. right ඒකයි මේ AVAX වගේ ලොකු uptrend යන coins අපි short කරේ. right ඔයාලට පේනවා ඇති මේ Solana මම පහුගිය දවස්වල කරපු short trade එකේ chart එක. බලන්න මම analyze කරලා තියෙන විදිය. right හංගන්න දෙයක් නැහැ. right අපි analyze කරනකොට අපි බලාපොරොත්තු වෙන විදිහට market එක price එක වෙනස් වෙන්නේ නැහැ charts right. මෙන්න මේ levels වලින් මම down trend එකේ කියලා හිතපු levels එහෙම වුණේ නැහැ. නමුත් අවසානයේ අපි හිතපු විදිහට අපිට profit ගන්න පුළුවන් වුණා. අපි හරියට capital එක වගේම risk එක හරියට manage කරපු නිසා. right ඉතින් මේ හැම දෙයක් ගැනම අපි group එක ඇතුලේ කතා කරමු. ඔයා කැමති නම් Patreon group එකට join වෙන්න. මේකේ sold out වෙලා තියෙන ඇත්තට memberships right. ඒ කියන්නේ මම $19 මේක පටන් ගත්තේ. right ගොඩක් අය join කරගන්න මම කැමති නැති නිසා මම price එක වැඩි කරා. ඒකත් දැන් sold out වෙලා තියෙන්නේ. right ඉතින් ඉදිරි මාස කිහිපෙදී මම මේක $39ට වැඩි කරනවා. right ඒකට හේතුව තමයි මේකේ වටිනාකම ඊට වඩා ගොඩක් වැඩි. right join වෙලා ඉන්න කෙනෙක් ඕනනම් contact කරලා බලන්න. right මේකේ වටිනාකම ඊට වඩා ගොඩක් වැඩි. right හරි කැපිටල් එකක් තියාගෙන group එකට එනවා නම් මේ ගාන nothing right මේක පොඩි නිකන් පොඩි දෙයක් right ඒක නිසා මම ටික ටික මේක වැඩි කරගෙන යනවා ඊට පස්සේ $39 කරනවා $49 කරනවා $99න් තමයි මම මේක නවත්තන්නේ right වැඩි කරන එක ඒ නිසා කැමති නම් join වෙන්න දැන් නම් මේ $29 එක sold out වෙලා තියෙන්නේ ඒ වුණාට මම මේ වීඩියෝ එකකින් පස්සේ මේකේ slot එකක් open කරලා දෙන්නම් ඔයාලට කැමති නම් join වෙන්න right මම එහෙම slots open කරන්නේ ටිකක් control කරලා right ගොඩක් අය එකවර මම join කරගන්නේ නැහැ මොකද මට control කරන්න බැරි නිසා මොකද එයාලට Google Sheet access දෙන්න ඕනේ Patreon එකෙන් පස්සේ කියන්නේ Telegram එක access දෙන්න ඕනේ මගේ contacts හම්බ වෙනවා ඒකට එයාලා ගොඩක් මාව ඒ කියන්නේ message කරනවා ඒකට ඒක නිසා මට ගොඩක් busy වෙන්න කැමති නෑ මම ඒක නිසා ගොඩක් අය එකවර join කරගන්නේ නැහැ මම slot හිමීට open කරන්න $29 package එකට මම slot ටිකක් open කරලා තියන්න කැමති නම් join වෙන්න right join වෙලා බලන්න හරි professional trader කෙනෙක් කොහොමද trade කරන්න කියලා හරි එහෙනම් ඔයාලට සුබ දවසක් තවත් වීඩියෝ එකකින් හම්බෙමු